හායි, අද මම ආවේ ගොඩක් ගර්ල්ස්ලා මගෙන් අහන ප්‍රශ්නයකට උත්තර දෙන්න. ඒ තමයි ස්කින් එක පොඩ්ඩක් ලයිට් කරගන්නේ කොහොමද, චුට්ටක් සුදු වෙන්නේ කොහොමද කියලා අහනවා. මම මගේ ස්කින් එකට යෙලෝ කලර් එකක් ගන්න යූස් කරන ප්‍රොඩක්ට් රේන්ජ් එක තමයි මේ තියෙන්නේ. මේ ප්ලස් වයිටනින් ප්‍රොඩක්ට් රේන්ජ් එක. මම මේ රේන්ජ් එක මේ දවස්වල යූස් කරනවා. මට හොඳ රිසල්ට් එකක් මේකෙන් තියෙන නිසා මම හිතුවා ඔයාලත් එක්කත් මේක ෂෙයා කරගන්න. මේ තියෙන්නේ ප්ලස් වයිටනින් ෆේස් වොෂ් එක. මේකෙන් රෑට මම හොඳට මගේ මූණ සෝදනවා. ඊට පස්සේ සීරම් එක යූස් කරනවා. සීරම් එකෙන් ඩ්‍රොප්ස් දෙකක් හරි තුනක් හරි හොඳට මූණට ඇප්ලයි කරාට පස්සේ මම මෙන්න මේ මෙයාලගේ ෆේස් ක්‍රීම් එක යූස් කරනවා. මේක යූස් කරාට පස්සේ ඔයාලට පුළුවන් සති දෙකක් තුනක් වගේ යනකොට යලෝ කලර් එකක් ඔයාගේ ස්කින් එකට ගන්න. එතකොට මේ තියෙන්නේ මං ආසම ප්‍රොඩක්ට් එක මෙයාලගේ බොඩි ලෝෂන් එක. මේකට ඔයාගේ මූණට සමාන පාටක් මුළු ඇඟටම අරන් දෙන්න පුළුවන්. මේ ප්‍රොඩක්ට් රේන්ජ් එක හදලා තියෙන්නේ ඇල්ෆා ආබියුටින්, ග්ලූටැතියෝන්, නයිසිනමයිඩ් වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් වලින්. ඒක නිසා ඔයාලට බය නැතුව යූස් කරන්න පුළුවන්. කිසිම ඩැමේජ් එකක් නැතුව ඔයාලට මුළු ඇඟටම යලෝ කලර් එකක් ගන්න පුළුවන් මෙන්න මේ ප්‍රොඩක්ට් රේන්ජ් එක යූස් කරොත්. ඉතින් ඔයාත් යූස් කරලා බලලා මට රිසල්ට්ස් කියන්න කොහොමද ප්ලස් වයිටනින් ප්‍රොඩක්ට් රේන්ජ් එකේ රිසල්ට්ස් කියලා..